මේ වැඩේ ඔය පණුව අරන් ගිහින් කරා. මම තාවකාලිකව කරගෙන ගියා. ගෙදර සුළුවෙන් කරගෙන ගියේ. එතකොට යුනිට් එකෙන් කරා. ඊට පස්සේ මං දැන් සර්ට ෆොටෝ දැම්මා මං කීපයක්. ඊට පස්සේ මම පොළෙන් එකතු වෙච්ච අර එළවලු ටික ගෙනල්ලා මේ කරා. මේ එළවලු ටික ගෙනල්ලා ඒක නරක් කරේ නෑ. ඒක එහෙමම දැම්මා. මගේ පණුව ටික නැති වෙලාම ගියා. ඊට පස්සේ මම මේ එහෙ කෙහෙල් කොටවල ඉඳලා මං ටිකක් එකතු කරගෙන දැනට සුළුවෙන් පටන් අරගෙන සර්ට ෆොටෝ දැම්මා මං ඒ ඔක්කොම මේ ඒ දැනට කරගෙන යනවා. මං සර් කතා කරලා පින්වන්ත මේ බස්නායක සර්ගේ ප්‍රෝග්‍රෑම් එකට නැවත සම්බන්ධ වුණේ. මං දිගටම ආයේ පටන් ගත්තා. ප්‍රෝග්‍රෑම් එකත් හොඳටම කරනවා. ඒ කියන්නේ එදා ඉඳන්ම දේශි සර් පටන් ගත්තා. මං කීප හතර පාරක් විතරම ආවා දේශි සර්ගේ ප්‍රෝග්‍රෑම් වලට. ඇත්තටම හොඳයි. දැන් බස්නායක සර් එතනින් එහාට කරගෙන යනවා. ගොඩක් ස්තුතියි, thank you. ගොඩක් ස්තුතියි..